Aibong all hamdenatame. Welcome back to my channel. So today I would like to share with you how to make very simple and beautiful blouse. ඉතින් අද මේ charm ලස්සන blouse එක කොහොමද පහසුවෙන් කපා ගන්න කියලා ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ සඳහා සුදුසු රෙදි වර්ග ගැන කතා කරුවොත් බරගතියෙන් අඩු ඊටාම සැහැල්ලු රෙදි වර්ගයක් තමයි අපිට මේ blouse එක සඳහා වඩා සුදුසු. silk shiffon වගේ රෙදි වර්ග වඩා සුදුසුයි. ඉතින් මේ විදිහට මෝස්තර සඳහා නිර්මාණය කරගත යුතු මූලික පතුරම නෙමේ අපි පාවිච්චි කරන්නේ සෙමි පිටර්ට්. ඒ කියන්නේ මද බුරුලක් සහිත බ්ලවුස් එකට අදාළ පතුරම තමයි අපි පාවිච්චි කරන්නේ. ඉතින් පටල ගන්න එපා. මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ අඟල් භාගයේ සිට අඟලක් ඔයාලා මේ විදිහට නැම්මට අරගෙන ඔයාලගේ බ්ලොක් එක ඉදිරියෙන් මේ විදිහට තියාගෙන වට ඇඳ ගන්න. ඉතින් ඔයාලට මේ බ්ලොක් එකේ උස විදිහට අරන් තියෙන සම්පූර්ණ උසම තමා මේ බ්ලවුස් එක උස විදිහට මම පාවිච්චි කරන්නේ. ඉතින් අඟල් 20ක් 21ක් වගේ හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ලොකු ඒලන් හැඩයක් ගියේ නැති සාමාන්‍යයෙන් ස්ට්‍රේට් බ්ලවුස් එකක් තමයි මෙතන නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ නිසා අපි මේ හැඩතල ගැන අවබෝධයෙන් මේ බ්ලවුස් එක නිර්මාණය කරගත යුතුයි. ඉතින් මම මේ විදිහට සිරස් රේඛාවකින් මගේ ගත්ත වැඩිපුර අරගෙන තියෙන මේ අඟල් භාගය හෝ අඟල මම මේ විදිහට මාක් කර ගන්නවා. ඉතින් මතක තියාගන්න අපි රෙදි කොටස හෝ එහෙමත් නැත්නම් ඔයාලගේ බ්ලොක් එක නැම්මට තමයි මෙතන නිර්මාණය කරගන්න ඕනේ. මෙතනදී අපි පොඩි බොක්ස් ප්ලීට් එකක් තමයි නිර්මාණය කරගන්නේ. ඉතින් ඔයාලට එළියට පේන්නේ මේක ඉන්වර්ටඩ් ප්ලීට් එකක් විදිහට. මොකද අපි මේක ඇතුළට නමලා තමයි නිර්මාණය කරගන්නේ. දැන් පුංචි කට් මාක් එකක් මේ විදිහට අපි දාගෙන ඉස්සෙල්ලාම අපි ගත්ත මේ පල්ල තියෙනවනේ. අපි මේ විදිහට හොඳින් නමාගෙන දැන් එක පැත්තකින් අඟල් භාගයක් හෝ අඟලක් ගත්තා නම් අනිත් පැත්තෙත් ඒ ගානම තියෙන්න ඕනේ. අපි නැම්මටනේ අරන් තියෙන්නේ. මේ විදිහට අපි නැවත මේක හරි මැදින් මාක් කරගන්නත් ඕනේ. ඊට පස්සේ නැවතත් මේ ඉතුරු වෙලා තියෙන ස්පේස් එක අතර හරි මැද අපි මේ විදිහට නමලා අපි මැදින් ඇඳගත්ත ඉර තියෙනවනේ ඒ ඉර දක්වා තමයි නමාගෙන එන්න ඕනේ. එතකොට කන පිටින් ඔයාලට පේන්නේ බොක්ස් ප්ලීට් එකක් විදිහට. හොඳ පිටින් පේන්නේ ඉන්වර්ටඩ් ප්ලීට් එකක් විදිහට. ඉතින් මේ වගේ ලස්සන මෝස්තර ඔයාලට පුළුවන් මගේ කෝසස් වලට සම්බන්ධනොත් ඉගෙන ගන්න. ඉතින් ඔයාලා කැමති නම් පහළ දාලා තියෙන ලින්ක් එක හරහා ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා ඒ ලින්ක් එක ටච් කරුවොත් මේ මෙහුන් සඳහා විස්තර දැනගන්න පුළුවන්. ඒ වගේම මම හදලා තියෙන ගෲප් එකක්. ඉතින් ඔයාලට ඒ ගෲප් එක හරහා මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඔයාලට පේනවනේ මේක කොටස් දෙකකින් සමන්විත බ්ලවුස් එකක්. ඉතින් අපි මේ වැඩිපුර ගත්තේ අමතර කොටස අපි නැවත නමාගෙන තවත් කොටසක් තව කොළ කොටසක් අරගන්නවා අපි නැම්මකට. ඊට පස්සේ අපි දැන් මේ නිර්මාණය කරගන්න යන්නේ අපේ මේ යටින් පෙනෙන කොටස. එතකොට මේ උඩින් අපි නැවත අඟල් දෙකක් කපලා ඉවත් කරගන්න ඕනේ. ඒක තාම මම කපලා ඉවත් කරගෙන නැහැ. ඉතින් ඔයාලා මෙතනදී මේ විදිහට මේ වට කපාගත යුතුයි. ඉතින් මේ අංශ ඩාට්ස් මේ විදිහට ට්‍රේස් කරගන්න. එතකොට ඔයාලට මහ ගන්න ලේසි වෙනවා. ඉතින් අපි දැන් තියෙන්නේ මේ වට කපා ගන්න. ඉතින් මම මේ විදිහට වට කපා ගත්තා. දැන් අපිට අවශ්‍ය වෙනවා අපේ මේ උඩටම අල්ලන බ්ලවුස් එකේ ඉදිරිපස කොටසින් අඟල් දෙකක් මේ විදිහට කපා ගන්න. ඉතින් ඔයාලා ඉදිරියට අඟල් දෙකක් කපා ගන්නවා නම් පිටුපස කොටසෙත් ඔයාලා උඩින්ම අල්ල ගන්න ලේයර් එකෙන් අඟල් දෙකක් අඩු කරගන්න. මොකද අංශ සම වී යුතු නිසා.
දැන් ඔයාලට පුළුවන් මේ ඉදිරිපස පළු දෙක එකට තියලා ඩාට්ස් මහගන්න. ඉතින් ඔයාලා රෙද්දක් මත තියලා කපා ගන්නකොට මේ විදිහටම කපාගෙන මෙහුම්වාසි අංශෙන් තියලා මේ විදිහට ඔයාලා ඩාට්ස් මහගෙන තමයි ඉතිරි කොටස් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට දන්නවනේ ඔයාලා මේ මෙතන අපි බොක්ස් ප්ලේට් එකක් හදාගත්ත ඇතුළට හිටින්න අපි මෙන්න මේ විදිහට ඒක පිළිවෙලට නමා ගන්න ඕන. එළියෙන් පේන්න ඕනේ ඉන්වර්ටඩ් ප්ලේට් එකක් විදිහට. ඉතින් කන පිටින් පේන්න ඕනේ බොක්ස් ප්ලේට් එකක් විදිහට. ඉතින් ඔයාලා මේක ටැග් කරලා තමයි කරපටි හදා ගන්න ඕනේ. මහ ගන්න ඕනේ කරපටි කරවටේට. ඉතින් ඊට කලින් ඔයාලා මේ විදිහට පොඩි මැස්මකින් මේක මහ ගන්න. ඉතින් මම ස්ටේපර් එකක් ගහුවා. දැන් අපේ ඉදිරිපස කොටස හරි. දැන් අපි යමු පිටුපස කොටස නිර්මාණය කරගන්න. දැන් මේ විදිහට පිටුපස් කොටසත් වල නැම්මට තමයි ගන්න ඕනේ. ඒ වගේම උඩින් පෙනෙන කොටස අපි යටින් පෙනෙන කොටසට වඩා අඟල් දෙකකින් කොටට තමයි නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට semi fitted blouse සඳහා පාවිච්චි කරන මගේ පතුරුම මැද නැම්මකට තියලා වට ට්‍රේස් කරගන්නවා. ඉතින් ඔයාලට කැමති නම් පිටුපස ඩාටේ මහන්න පුළුවන්, නැත්නම් නිදහසේ තියන්න පුළුවන්. ඩාට් අගේ දීලා තියෙන නිසා මම මේක මහගන්න යන්නේ. මම මේ විදිහටම තියෙන. මොකද අපි බුරුලක් දීලා තමයි මේ බ්ලවුස් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ගොඩාක් තදර නෙමෙයිනේ අපි මේ බ්ලවුස් එකක් නිර්මාණය කරන්නේ. ඉතින් පොඩි බුරුලක් දීලා තියෙනවා. ඔයාලට පුළුවන් මම කලින් දාලා තියෙන වීඩියෝ එක බලලා නැත්නම් ඒ වීඩියෝ එක බලලා කොහොමද මේ semi fitted blouse එකක් සඳහා මූලික පතරම හදාගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් ඊටාම අඩු කාලෙකින් ඔයාලට ඒ වීඩියෝ එක බලලා මේක කොහොමද නිවැරදිව කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් sizes ඉගෙන ගන්න ඔයාලා කැමති නම් ග්‍රේඩින් පාඩමට සම්බන්ධ වෙන්න නොවැම්බර් මාසයේ පවත්වන. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට ඕනම ඇඳුමක් sizes කරගන්න හැටි ඊටාම පහසුවෙන් ඉගෙන ගන්න. ස්වයං රැකියාවක් කරන්න බලාපොරොත්තු වෙන ඒ වගේම දැනටමත් කරමින් ඉන්න අයට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා ග්‍රේඩින් පාඩමත් ඒ වගේම ඩාට් මැනිපියුලේෂන් කියන පාඩමත්. ඉතින් මේ විදිහට අපි පිටුපස කොටසක් දැන් නිර්මාණය කරගත්ත. එක කොටසක් දිගටත් අනිත් කොටටත් අපි මේ විදිහට නිර්මාණය කරගෙන තියෙනවා. ඒ වගේම ඔයාලට කැමති නම් අංශයෙන් ඒ කියන්නේ 15 වාටියෙන් අඟල් කාලක් පමණ ඉවත් කරගන්න පුළුවන්. මොකද බ්ලවුස් එක කෙටි නිසා. මොකද ඒලන් හැඩේ ගොඩක් වැඩි වුණොත් බ්ලවුස් එක කෙටි නිසා ලස්සන නැහැ. ඒ නිසා මම අඟල් කාලක ප්‍රමාණයක් අයින් කරගත්තා. දැන් ඔයාලා මේ විදිහට පිටුපසයි ඉදිරිපසයි ජොයින් කරගන්න ඕනේ. ඉතින් ඔයාලා මේක මැෂිමෙන් තමයි මහ ගන්න ඕනේ. ඉතින් මම මෙතන සෙලෝ ටේප් වලින් තමයි ඔයාලට අලවලා පෙන්නන්නේ.
ඉතින් ඊටාම අඩු කාලෙකින් ඔයාලට මේ ලස්සන බ්ලවුස් එක මහ ගන්න පුළුවන්. අමතක කරන්න එපා කරට පේසිං දාගන්න ඕනේ. ඒ වගේම ඔයාලට මේ බ්ලවුස් එකේ වාටියත් ලස්සනට හීනියට මහන තරමට ලස්සනයි. ඉතින් අත් කොටසට ඔයාලට කැමති අතක් දාගන්න පුළුවන්. ඉතින් මම ගොඩාක් වීඩියෝස් වල බේසික් අත කපා ගන්න හැටි කියලා දීලා තියෙනවා. ඉතින් ඒ වගේ අතක් කපාගෙන ඔයාලට කෙටි අතක් දාගන්න පුළුවන්. ඒ වගේ කැමති නම් අත මැදටත් ඔයාලට ඉන්වර්ටඩ් ප්ලීට් එකක් අපි මේ බ්ලවුස් එකේ මැදට දුන්නා වගේ හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ ලස්සන බ්ලවුස් එක මහලා හැඩබලයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් අමතක කරන්න එපා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලගේ ලයික් එක දාන්න, ඒ වගේම කමෙන්ට්ස් දාන්නත් අමතක කරන්න එපා. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.